මාව අඬවන්න එපා. ඉංග්‍රීසි වලින් කියමු. සමහර වෙලාවට අපි කියනවා මාව හිනස්සන්න එපා, මාව තරහ ගස්සන්න එපා, මාව කෑ ගස්සන්න එපා. මෙන්න මේ වගේ වාක්‍ය. එහෙම නැත්නම් තව කෙනෙක් දිහා බලලා අපි කියනවා එයාව අඬවන්න එපා, එයාව හිනස්සන්න එපා, එයාව තරහ ගස්සන්න එපා. මෙන්න මේ වගේ වාක්‍ය. ඉතින් මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්නයි යන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරද්දී අපි භාවිතා කරන වචනය තමයි make කියලා කියන්නේ. make කියන වචනය අපිට පුළුවන් විවිධ ක්‍රම වලින් භාවිතා කරන්න. අද මෙතනදී මම යම්කිසි දෙයක් තව කෙනෙක් වෙනුවෙන් කරන්න එපා කියලා කියන්නේ කොහොමද කියන එක උගන්වනවා make කියන වචනය භාවිතා කරලා. ඒ සඳහා අපි don't make කියන යෙදුම භාවිතා කරනවා. මේක පැහැදිලි කරගන්න අපි උදාහරණ වාක්‍ය ටිකක් කතා කරමු. මුලින්ම make කියන වචනය භාවිතා කරන හැටි ගැන අවබෝධයක් ලබා ගමු. make her happy. අයව සතුටු කරන්න. හිතන්න ඔයා ඔයාගේ අම්මා ගැන කතා කරනවා තව සහෝදරයෙක් හරි සහෝදරියක් එක්ක හරි. ඔයා එයාට කියනවා හොඳට මාක්ස් අරගෙන අම්මව සතුටු කරන්න කියලා. ඒ අම්මව සතුටු කරන්න කියන කොටස අපි කියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන් make her happy. ඊළඟට make his day perfect. ඔහුගේ දවස perfect දවසක් කරන්න, නියම දවසක් කරන්න. පුංචි දරුවෙක්ගේ birthday party එකක් arrange කරනවා කියලා හිතන්නකෝ. අපි තව කෙනෙක්ට කියනවා එයාගේ දවස නියම දවසක් කරන්න කියලා. කොහොමද කියන්නේ? make his day perfect. ඊළඟට make him sad. ඔහුව දුකටපත් කරන්න. make them angry. ඔවුන්ව තරහ ගසන්න, ඔවුන්ව තරහටපත් කරන්න. make me cry. මාව අඬවන්න. දැන් මේ වාක්‍ය ටිකම අපිට don't make කියන යෙදුම භාවිතා කරලා වෙනස් ස්වරූපයකින් ඉදිරිපත් කරන්න පුළුවන්. don't make her happy. ඇයව සතුටු කරන්න එපා. don't make his day perfect. ඔහුගේ දවස perfect දවසක් කරන්න එපා. don't make him sad. ඔහුව දුකටපත් කරන්න එපා. don't make them angry. ඔවුන්ව තරහ ගස්සන්න එපා. don't make me cry. මාව අඬවන්න එපා. දැන් මේ හැම අවස්ථාවකම අපි වෙනුවෙන් හරි තව කෙනෙක් වෙනුවෙන් හරි යම් කිසි දෙයක් කරන්න එපා කියලා තමයි කියන්නේ. ඒ වගේම මතක තියාගන්න මේ හැම අවස්ථාවකදීම වාක්‍ය නිර්මාණය කරද්දී මම her, his, him, them, me මෙන්න මේ විදිහට තමයි භාවිතා කරලා තියෙන්නේ. එහෙම නැතුව she, he, they, we මෙන්න මේ විදිහට භාවිතා කරලා නැහැ. එහෙනම් මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරද්දී she කියලා තිබ්බොත් her, he කියලා තිබ්බොත් him, they කියලා තිබ්බොත් them, we කියලා තිබ්බොත් us, I කියලා තිබ්බොත් me, you කියලා තිබ්බොත් ඒ විදිහටම you කියලාම භාවිතා වෙනවා වාක්‍ය ඇතුළත. අන්න ඒ ටිකත් ඔයාලගේ ඔළුවේ තියාගන්න ඕනේ. දැන් ඔයාලා අවධානයෙන් පාඩමට අහුම්කන් දීගෙන හිටියානම් ඔයාලට එන ප්‍රධාන ගැටලුවක් තමයි he කියලා කිව්වහම මම කිව්වා him කියලා තමයි භාවිතා කරන්න කියලා. හැබැයි මෙතන නිර්මාණය කරලා තියෙන දෙවනි වාක්‍යයේ he වෙනුවට මම භාවිතා කරලා තියෙන්නේ his කියලා. මොකද්ද මේකට හේතුව? දැන් බලන්න ඔහුගේ දවස කියලානේ අපිට මෙතනදී කියන්න ඕනේ. don't make his day perfect. එහෙනම් එතනදී don't make him day perfect කියලා අපිට කියන්න බෑ. තුන්වෙනි වාක්‍යය බලන්නකෝ. don't make him sad. ඔහුව දුකටපත් කරන්න එපා. මෙතනදී ඔහුගේ හැඟීමක් ගැන තමයි අපි කතා කරන්නේ. දුක කියන හැඟීම ගැන. එතනදී අපිට him කියලා භාවිතා කරන්න පුළුවන්. හැබැයි දෙවනි වාක්‍යයේ ඔහුගේ හැඟීමක් ගැන නෙමෙයි අපි කතා කරන්නේ. ඔහුගේ දවසක් ගැන. ඔහුට විශේෂිත වූ දිනයක් ගැන. එහෙනම් his day කියලා තමයි භාවිතා කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ පුංචි ග්‍රැමර් කොටස් එකතු කරලා ගෙදරදීම ඔයාලට ස්පෝකන් ඉංග්‍රීසි දියුණු කරගැනීමේ හැකියාව ලැබෙන පරිදි අපි නිර්මාණය කරලා තියෙන මේ ස්පෝකන් ඉංග්‍රීසි රහස් කියන DVD පටය නිවසටම ගෙන්වා ගන්න දැන් ඔයාලට පුළුවන්. තිරේ දිස්වන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කර අදාළ විස්තර ලබා ගැනීමේ හැකියාව දැන් ඔබට තියෙනවා.